හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අද ගලලා තියෙන ඔයාලට ෆ්‍රී earn කරන්න පුළුවන් සයිට් එකක් සයිට් එකක් වල මේක ඇප් එකක්. ඔයාලා දන්නවා කෝ මයිනින් ඇප් එක. අන්න ඒ වගේම ඇප් එකක් තමයි මේක. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේම මේ VV කියලා coin එකකුත් තියෙනවා. ඒකයි මෙන්න මේ BTC කියන එකයි තමයි අපිට earn කරන්න පුළුවන් වෙන්නේ. Bitcoin එකයි මේ VV කියන coin එකයි තමයි මේකෙන් earn කරන්න පුළුවන් වෙන්නේ. එතකොට අර කෝ ඇප් එක වගේම එකක් තමයි මේක. ඔයාලට මේකෙන් earn කරන්න පුළුවන් ෆ්‍රීම. හරි. ඉතින් මම මේක කරන්න හැටි ඔයගොල්ලන්ට කියලා දීලා කියන්නම්. මම මේ විදිහට අපේ Telegram channel එකේ post එකක් දාලා තියෙනවා. ඒකේ දාලා තියෙනවා මෙන්න මෙතන download කරගන්න ඕන link එක. ඊට පස්සේ මෙන්න මෙතනින් code එක දාලා තියෙනවා. හරි. ඒ code එක ඔයාලා copy කරගන්න ඕන මේ link එකෙන් ගිහිල්ලා download කරලා. ඊට පස්සේ මම මේකේ step ටික දාලා තියෙනවා. මම ඒක පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලා app එක download කරගන්න යන්න ඕනේ. ඉස්සෙල්ලාම මෙතන register වෙන්න email එකක් දෙන්න. email එක දීලා මෙතන send code කියන එක click කරාම ඔයාලට email එකට code එකක් එනවා. ඒ code එක මෙතනින් දීලා register වෙන්න පුළුවන්. ඊට පස්සේ app එක download කරගන්න. download කරගත්තට පස්සේ ඔයාලට login වෙන්න පුළුවන්. මෙතන login ගිහිල්ලා app එකෙන් ඔයාලගේ මෙතන invitation code එකක් වැටලාදී අනිවාර්යෙන් ඒ code එක දෙන්න ඕන. නැත්නම් ඔයාලට බෝනස් එහෙම සමහර වෙලාවට ඇඩ් වෙන්නේ නැතු වෙයි. කෝඩ් එක තමයි මෙන්න මේ මම මෙතනින් දාලා තියෙන මේ කෝඩ් කියන එක යටතේ තියෙන කෝඩ් එක තමයි දෙන්න ඕන. හරි. ඊට පස්සේ මේ විදිහට ලොගින් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට. මෙන්න මෙතන මේ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් claim දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන ටාස්ක් ටික කම්ප්ලීට් කරන්න පුළුවන්. ඒවා අනිවාර්යෙන් කම්ප්ලීට් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ මයිනින් වෙනවා. මේකේ වෙන්නේ මයිනින් වෙන එක. ඉතින් මෙන්න මෙතන BTC earn වෙනවා. ඒ වගේම මෙන්න මෙතන VV කියන coin එක earn වෙනවා. එතකොට දවසට එකපාරක් වගේ මේකේ login වෙලා ඔයාලට මේක earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. අර කෝ app එක වගේම තමයි මේකත් ඔයාලට time එක miss වුණොත් මෙතන එතනින් නවතිනවා. මයිනින් වෙන්නේ ඊට පස්සේ ඔයාලා claim කරගන්නකම්. අනිවාර්යෙන් මතක ඇතුව ඔයාලා claim කරගන්න. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ විදිහට මම app එකට ඇවිල්ලා දිනවා. ඔයාලට මෙන්න මේ විදිහට මෙතන claim කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන suspend වෙනවා. ඔයාලගේ account එක මෙතන claim කරේ නැත්නම් අනිවාර්යෙන් ඒක නිසා දවසට එකපාරක් හරි log වෙලා මෙතනින් claim කරගන්න. මේක ආපු ගම මෙන්න මේ විදිහට මේක claim කරගත්තාම මෙන්න මේ විදිහට මෙතන coin ටික එකතු වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන BTC earn වෙනවා. ඒකත් මෙන්න මෙතනින් claim කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන ටාස්ක් වගේක් තියෙනවා. ඔයාලට මේවා කම්ප්ලීට් කරන්න පුළුවන්. මේ ටාස්ක් ටික මෙතන මෙයාලව ෆලෝ කරන්න තියෙන්නේ. ෆලෝ කරලා ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ ට්වීට් එකේ යූසර් නේම් එක මෙන්න මෙතනින් දාන්න තියෙන්නේ. දාලා කන්ෆර්ම් දෙන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් මේ ඇඩ් ලකුණත් එක්කම මෙතන දාන්න ඕන කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලා මෙතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ට්වීට් එක ඕපන් කරගන්න. ඕපන් කරලා ඔයාලට පුළුවන් මෙයාලගේ ට්වීට් එක මේ විදිහට මෙතන ෆලෝ ගිහිල්ලා මේ විදිහට ෆලෝ කරගන්න. ෆලෝ කරලා ඔයාලට ඔයාලගේ යූසර් නේම් එක ලබා ගන්න පුළුවන්. ඔයාලගේ යූසර් නේම් එක ලබා ගන්න තියෙන මෙතන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ යූසර් නේම් එක මෙන්න මෙතනින් ඔයාලගේ නේම් එකට යටින් දාලා තියෙනවා. අන්න ඒක ඔයාලා දෙන්න ඕන අතෙන්ට. හරි, ඊට පස්සේ මම මෙන්න මෙතන ආයේ මෙතෙන්ට ඇවිල්ලා මේක මෙතනින් මම මේ විදියට දෙනවා. මෙතෙන්ට යූසර් නේම් එක මේ විදියට දීලා මෙන්න මෙතන මම කන්ෆර්ම් දෙනවා. හරි, ඊට පස්සේ ඒක මේ විදියට මේකට ඇඩ් වුණා. ඉතින් ටික වෙලාවකින් ඊට පස්සේ ඔයාලට මේවා ක්ලේම් කරගැනීමේ හැකියාවක් තියෙයි. ඉතින් තව එකක් තියෙනවා මෙන්න මෙතන මෙයාලගේ app කියලා තව ට්වීට් එකක් තියෙනවා. අන්න ඒකත් ඔයාලා මෙතනින් ෆලෝ කරන්න. එයාලගේ ට්වීට් account දෙකක් තියෙනවා. ඒ දෙකම ෆලෝ කරලා ඔයාලගේ යූසර් නේම් එක දෙන්න. හරි, ඊට පස්සේ ආයෙ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ඔයාලා මෙතන ක්ලික් කරන්න. ඒක අපි කරගත්තා ඉස්සෙල්ලා. ඊට පස්සේ දෙවෙනි එකට ගිහිල්ලා ආයෙ යූසර් නේම් එක දෙන්න තියෙන්නේ. හරි, ඉතින් මෙයාලා කියලා තියෙනවා විනාඩි 5කින් විතර මෙතන ක්ලේම් කරගන්න පුළුවන් කියලා. මේ පවර් එක වැඩි වෙන්න ඔයාලට මයිනින් වෙන ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. හරි,
හරිදකට වාල්ට මේක බූස්ට් කරගන්න පුළුවන් ඒකින් මෙතන බූස්ට් ඔප්ෂන් එකින් ගියාම මෙන්න මේ විදිහට ඔයාලගේ රෙෆර් ලින්ක් එක සහ කෝඩ් එක තමයි පෙන්වන්නේ. ඉන්වර්ට් කරලා ඔයාලට මේක ඉන්කම් එක වැඩි කරගන්න පුළුවන්. එතකොට තව මේකේ පවර් එක වැඩි කරගන්නත් පුළුවන්. මයිනින් වෙන පවර් එක මෙතනින් ඉන්වයිට් කරලා ඒ වගේම මෙයාලගේ ටෙලිග්‍රෑම් channel වලට එහෙම මෙතනින් ජොයින් වෙන්නත් පුළුවන්. මේක ඉදිරියේදී අනිවාර්යෙන් ලිස්ට් කරා එක්ස්චේන්ජ් වල. ඒක නිසා අනිවාර්යෙන් මේ මයිනින් කරන ඒවා මේ ඇප් මිස් කරගන්න එපා. මතකනේ කෝයින් එකට උනදී මම ඔයාලට වීඩියෝ එකක් ගන්නවා ඩොලර් මම නම් 50 ගානකට වැඩිය එකෙන් ගත්තා. ඉතින් ඔයාලටත් අනිවාර්යෙන් ඒක කරගන්න කියලා මතක් කරනවා. ඉතින් මට කෝ ඇප් එක නම් ටිකක් ලොකුවට මයින් කරගන්න හම්බුන්නේ. අනිවාර්යෙන් දැන් මේ එන අලුත් ඒවා ඔයාලා මිස් කරගන්න එපා. ඒ වගේම ඔයාලා මයිනින් කරන්න පටන් ගන්න ඕන නම් ඔයාලට තියෙනවා PI coin එක මයින් කරන්න. ඒ වගේම තව තියෙනවා wild cash කියලා app එකක්. ඒකෙන් ඔයාලට මාසෙකට යම්කිසි ගාණක් earn කරන්න පුළුවන්. ලොකු ගාණක් නෙමෙයි. තව තියෙනවා bondex කියලා එකක්. ඒකෙන් ඔයාලට earn කරන්න පුළුවන්, මයින් කරගන්න පුළුවන්. තාම තියෙනවා omega network එකේ ඒ app එක තියෙනවා. ඒකෙන් මයින් කරන්න පුළුවන්. ඒ වගේ link ටික මම දාලා තියන්නම් ඔයගොල්ලන්ට පළවෙනි pin comment එකේ සහ මේකේ link එකත් එක්කම. අනිවාර්යෙන් ඒවට මයිනින් කරගන්න දැන්ට තියෙන ඒවා අනිවාර්යෙන් මයිනින් කරගන්න. සහ B කියලා app එකක් තියෙනවා. ඒකත් මයිනින් කරගන්න. තාම ඒක ගොඩක් අවුරුදු කාලයක් මයින් කරගන්න දුන්න app එකක්. තාම ඔයාලට ඒකේ KYC එක එහෙම දැන් ඇවිල්ලා තියෙනවා. සමහර අයට අනිත් app වලත් KYC ඇවිල්ලා තියෙනවා. අනිවාර්යෙන්ම ඒවා මයිනින් කරගන්න. ඉතින් ඔයාලට මේ කෝ app එක ගැන තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලට මෙන්න මේ අලුත්ම මේ OEX කියන airdrop එක මේක ළඟදිම ඔයාලට මේකේ exchange වල list කරයි. මෙයාලගේ exchange එකත් launch කරයි. ඒක නිසා මතක ඇතුව මේක මයින් කරගන්න කියලා මතක් කරනවා. අලුත් අයට තාමත් කරන්න පුළුවන්. මම වීඩියෝස් දාලා තියෙනවා. මේකේ playlist එකක් එහෙම තියෙනවා. ඒවා බලන්න පුළුවන්. ජොයින් වෙලා මෙතන giveaway වලටත් ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. මෙතනින් තව එකතු කරගන්න පුළුවන් නොමිලේම යාළුවන්ට ඉන්වයිට් කරලා ඒක වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේකත් මිස් කරන්න නැතුව කරගන්න. මේ coin එක තාම earn කරන්න පුළුවන් මේ giveaway එකෙන් නම්. ඊට අමතරව free කරන කට්ටියන මෙන්න මේක OEX කියන airdrop එක ඔයාලට earn කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඒකේ withdraw එකක් ගන්න පුළුවන්. ඒක නිසා තමයි කියන්නේ මේකත් මිස් කරගන්න නැතුව කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ යාළුවන්ට ඉන්වයිට් කරලා ඔයාලගේ ටීම් එකේ ඩීටේල්ස් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන ටීම් එකට යන්න. ටීම් එකට ගිහිල්ලා ඔයාලට යාළුවන්ට මෙතන මේ සමහර කට්ටිය සස්පෙන්ඩ් වෙලා තිනවා. ඒ කියන්නේ තාම ක්ලේම් කරගත්තේ නැති කට්ටිය. එයාලට මේ විදිහට රිමයින්ඩ් කරගන්න පුළුවන්. ඔයාලට මතක් කරන්න පුළුවන්. එතකොට එයාලට නොටිෆිකේෂන් එකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ක්ලේම් කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ක්ලේම් කියලා තියෙන්නේ ඔයාලට BTC earn වෙනවා යාළුවෝ ඉන්වයිට් කරාම යම් කිසි කාලයක් අතරද. ඉතින් මෙන්න මේක ඔයාලට මේ විදිහට ක්ලේම් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් ඒවා මෙතනට ඇඩ් වෙනවා. හරි, මම මේ විදිහට මෙතනින් මේ ටික ක්ලේම් කරගන්නවා. හරි, ඒවා ටික මෙන්න මේ විදිහට ඇඩ් වුණා. හරි, ඊට පස්සේ ඔයාලට මෙතන level 2 වෙනකන් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන invite friend ගිහිල්ලත් ඔයාලට link එක ලබා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන tools වලට. ටූල්ස් වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉස්සෙල්ලාම මෙහෙම නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. මෙහෙම නෙමෙයි ඉස්සෙල්ලාම ඔයාලට ආපුවම බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ මම කෝඩ් ටික යාළුවන්ට ෂෙයා කරපු නිසා තමයි පොඩ්ඩක් ඉන්ටර්ෆේස් එක වෙනස් වෙලා තියෙන්නේ. මම group එකේ දැම්ම ස්ක්‍රීන්ෂොට් ටික මම එකකින් ඔයාලට පැහැදිලි කරන්නම්. හරි, එතකොට මෙන්න මෙතන මම දාලා තියෙනවා දෙවෙනියට ස්ටෙප් එකට යටින් link එකක් how to use gift code කියලා. එතකොට මෙන්න මෙතන මම gift code ටිකක් දාලා තියෙනවා. ඒවා මම ආයෙ වෙනස් කරන්නම්. දැන් කට්ටිය මේවා ටික use කරලා ඇත්තේ. එතකොට මම මේ link එකෙන් ගියාට පස්සේ මෙතන මම තව screenshot ටිකක් දාලා තියෙනවා. මෙන්න මෙතන tools වලට ආවට පස්සේ ඔයාලට මෙතන gift box වලට යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන use gift box කියලා එකක් තියෙනවා. ඔයාලට එකපාරයි මේක කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ මම දාලා තියෙන කෝඩ් සහ අපේ group වල කට්ටිය දාලා තියෙනවා gift code කියලා. අන්න ඒවට මෙන්න මෙතන use gift box කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට මේ කෝඩ් එක ලබා දීලා මෙතනින් confirm දෙන්න. ඊට පස්සෙත් ඔයාලගේ
පව එක වැඩි වෙනවා. අර මයිනින් වෙන පව එක වැඩි කරගන්න පුළුවන් ඒ කෝඩ් යූස් කරලත්. හරි. ඊට පස්සේ තව අමතර දෙයක් තියෙනවා. ඔයාලගේ කෝඩ් තියෙනවනේ දැන්. අන්නේ කෝඩ් ටික ඔයාලා තව යාළුවන්ට ෂෙයා කරලා ඒ යාළුවෝ ඒ කෝඩ් ටික එන්ටර් කරාමත් ඔයාලගේ කෝඩ් වැඩි වෙනවා, පව එක වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපේ channel එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට gift code කියලා ඔයාලා දාන්න. අනිවාර්යෙන් gift code නම් gift code කියලා නම දාලා ඒ කෝඩ් එක මෙන්න මේ විදිහට මෙයාලා දාලා තියෙන විදිහටම දෙන්න. ඔයාලගේ කෝඩ් එක මේ විදිහට ෂෙයා කරන්න. එතකොට යාළුවෝ ඔයාලගේ කෝඩ් එකත් යූස් කරගනි. හරි. හරි ඔන්න ආයේ මෙතන ක්ලේම් කරගන්න පුළුවන් මට මේ විදිහට. හරි. ඊට පස්සේ මම දැන් යනවා මෙතන tools වලට ආයේ. tools වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ආයේ මට මෙන්න මේ විදිහට gift box ඔයාලට මට පුළුවන් තව යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේවා තමයි මෙන්න මෙතන use gift box කියන එකෙන් ගිහිල්ලා ඔයාලට එන්ටර් කරන්න තියෙන්නේ. එතකොට එකපාර ඒක කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න තියෙන ඒවා තව යාළුවන්ට ෂෙයා කරන්න. මම මේ ටික group එකේ දාලා තියන්නම්. ඉතින් දවසට දෙකක් වගේ ඔයාලට මේ කෝඩ් එනවා. ඒක නිසා හැමෝම යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි. එතකොට දැන් ඔයාලට මෙන්න මෙතන magic stone කියලා කෝඩ් එකක් තියෙනවා. මෙන්න මේ විදියට මෙන්න මෙතන ඔයාලට join ගිහිල්ලා ඔයාලට මේ කෝඩ් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ කෝඩ් ටික මෙතනට එන්ටර් කරලා මෙතන කන්ෆර්ම් දෙන්න පුළුවන්. එතකොටත් ඔයාලට කෝඩ් මේ පව එක වැඩි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මෙන්න මෙතන මේ බටන් එක ක්ලික් කරලා මේ join එකට එහා පැත්තේ තියෙන බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් අර Crow app එක වගේම මෙන්න මේ විදියට යාළුවෝ ගානක් සිලෙක්ට් කරලා මේ තියෙන පව එක බෙදලා දෙන්න. මෙන්න මෙතන මේ බටන් එක මෙතනින් යාළුවෝ ගාන සිලෙක්ට් කරලා මේ විදියට මෙතන බටන් එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මෙතනින් කෝඩ් එක යාළුවන්ට යවන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදියට යාළුවෝ ඒ කෝඩ් එකෙන් join වුණාට පස්සේ මේ විදියට පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ exchange කියලා බටන් එකක් තියෙනවා. නැත්තම් මෙතන join වෙලා නැති ඒකනම් cancel කියලා තියෙන්නේ. ඔක්කොම join වුණාට පස්සේ මෙන්න මේ විදියට exchange කරගන්න පුළුවන්. ඊට පස්සෙත් ඔයාලගේ පව එක වැඩි වෙනවා. දැන් මේ විදියට මගේ පව එක මෙන්න මෙච්චරක් වෙලා තියෙනවා. මම මෙතන මේක බටන් එක මේ විදියට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ confirm දෙනවා. ඔන්න බලා ගන්න පුළුවන් ඒක successful වුණා. ඊට පස්සේ මෙන්න මේ විදියට පව එක වැඩි වෙනවාට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ කෝඩ් ටිකත් ඔයාලා ෂෙයා කරන්න අපේ group වලට එකතු වෙලා. අනිවාර්යෙන් gift code නම් gift code කියලා දාන්න. නැත්නම් මේ magic stone කියන එකෙන් යටතේ දානවා නම් ඒ කෝඩ් එකේ නමට මේ magic stone කෝඩ් කියන එක අනිවාර්යෙන් දෙන්න. නැත්නම් අඳුර ගන්න බෑ යාළුවන්ට. ඒ වගේම මෙන්න මෙතන තව එකක් තියෙනවා water magic stone කියලා. ඒ විදිහට නම තියෙනවා නම් අනිවාර්යෙන් නම දෙන්න. නමක් තියෙනවා නම් මේ එක එක නම් තියෙනවා. ඒ නමට අදාළ කෝඩ් එක දෙන්න ඕන. අනිවාර්යෙන් මේ full name එකම දෙන්න. එහෙම නැත්නම් gift code දෙනවා නම් gift code කියන එක ඒ නම යටතේ ඒ කෝඩ් එක දෙන්න අමතක කරන්න එපා. නැත්නම් අඳුර ගන්න බෑ. හරි. හරි ඉතින් මෙන්න මෙතන my profile ගියාට පස්සේ ඔයාලට තාම මේ විදිහට තියෙන්නේ තාම withdraw option දීලා නැහැ. ඉතින් ඉස්සරහදී අනිවාර්යෙන් withdraw option enable වෙයි. ඒක නිසා මිස් කරගන්න නැතුව හැමදාම දවස් ගානේ මේක කරගන්න කියලා මතක් කරනවා. මේකේ ඩිවයිස් දෙක තුනක් තියෙනවා නම් කරාට කමක් නැහැ. හැබැයි එකම ඩිවයිස් එකෙන් කරන්න යන්න එපා. Crow app එකෙත් එහෙම කරපු කට්ටියට account ban වෙලා තිබ්බා. මේකෙත් ඉස්සරහට ban වෙයි. හරි. ඉතින් මෙන්න මේ විදිහට අන්තිම පාට මම මෙතනට යනවා. මෙතන ගිහිල්ලා මේ ඉතාලේ ක්ලික් කරලා ඔන්න බලා ගන්න පුළුවන්. දැන් මට මේක ක්ලේම් කරගන්න පුළුවන්. මම මේ විදිහට මෙතන ක්ලේම් දෙනවා. ක්ලේම් දුන්නාට පස්සේ මෙන්න මෙතන පව එක වැඩි වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ටාක්ස් කරලා earn කරන්නත් පුළුවන්. හරි. ඔයාලට පොඩි දෙයක් කියන්න අමතකුණා. ඔයාලට මේකේ app එක install කරද්දී එයි මේකේ permission දෙන්න. ඒවට permission දෙන්න. අනිවාර්යයෙන්ම මේ location වලට මට ඉල්ලනවාද කියලා මතක නැහැ. ඒකට නම් ඉල්ලන්නේ නැහැ වෙන්න ඕන. මේ ඒවට permission දීලා මේක ඉස්සරහට කරගෙන යන්න පුළුවන් ඕගොල්ලන්ට. අනිවාර්යෙන් මිස් කරගන්න නැතුව දවස් ගානේ කරන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් ඔච්චරයි ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ. අනිවාර්යෙන් අර කෝඩ් ටික යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ පව එක වැඩි කරගන්න අපේ group
channel වලට join වෙන්න. මම පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙන ඒ link එකෙන් ආවම කෙලින්ම group එකට තමයි channel එකට තමයි එන්නේ. ඒක නිසා ඒවට join වෙලා share කරන්න කියලා මතක් කරනවා. link share කරන්න බෑ. ඔයාලට ඒ code ටික share කරන්න පුළුවන්. link share කරනවා නම් ඕන නම් වෙනම channel තියෙනවා. මගේම වෙනම channel තියෙනවා. ඒවට join වෙන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මම හිතනවා වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. සහ අපේ group වල සමහර කට්ටියන්ට මේක කරගන්න තේරුන්නේ නැහැ. ඒක නිසා හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා මතක් කරනවා. හිතනවා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.